සිංහල අලුත් අවුරුද්ද වෙනුවෙන් අද මං හිතුවා ඔයගලන්ට වෙනස් ආකාරයකට නාරං කැවුම් එකක් හදාගන්න විදිය. අපි බලමු අපිට අවශ්‍ය වෙන ද්‍රව්‍ය මොනවාද කියලා. ඔන්න අපේ මේ පොල් මිශ්‍රණය හදාගන්න ඕනේ. අපි මුලින්ම කරන්න ඕනේ භාජනයේට පැණි එකතු කරනවා. ඔන්න අපි පැණි භාජනයේට දැම්මා. ඊගාවට අපිට තියෙන්නේ පොල් ටික. අපි පොල් ගෙඩියක් ගත්තොත් පැණි බෝතල් කාලා භාගයක් අතර ප්‍රමාණයක් යනවා. ඔන්න මම පොල් ටික එකතු කරා. පොල් ටික එකතු කරලා එන්න පොල් ටික තැම්බෙන ගමන්ම ඇට ඉවත් කරලා හීනීට කපාගත්තු රට ඉඳි ටිකක් එකතු කරනවා. ඒකම අපිට පුළුවන් එනසල්ලට දෙක තුනකුත් එකතු කරනවා. එනසල්ලට දෙක තුන පොඩ්ඩක් තලලා එකතු කරා. ඔන්න ඊගාවට මම මේකට ලුණු කුඩු ටිකකුත් එකතු කරනවා. ඔන්න ලුණු කුඩු ටිකක් එකතු කරාන් පස්සේ මම කියවනේ එනසල් කරල් දෙක තුනකුත් එකතු කරනවා. ඔන්න මේක අපි හොඳට හැඳ ගන්න ගමන්ම තමයි ඔයා ගන්න ඕනේ. ඊගාවට මෙතනදී ඔන්න මම කජු ටිකත් එකතු කරනවා. කජු ටිකත් එකතු කරා. ගාට තලයට අපි මේස හැන්දක් පමණ එකතු කරන්න. තමන්ට කැමති ප්‍රමාණයක් එකතු කරන්න. ඒ වගේ ප්‍රමාණයක් අවශ්‍ය වෙන්නේ නැහැ. රසය තමයි අපිට අවශ්‍ය වෙන්නේ. ඊගාවට මම මෙතනදී තව දෙයක් එකතු කරනවා. අපිට පුළුවන් හාල් පිටි මේස හැන්දක් එකතු කරන්න. හාල් පිටි මේස හැන්දක් එකතු කරා. ඔන්න බලන්න දැන් මේ මිශ්‍රණය හොඳට වේලෙනවා. අර පැණි ටික හොඳට පොල් වලට එහෙම උරාගෙන හොඳට මෙන්න මේ ආකාරයට වේලිලා තියෙන්න ඕනේ. දියාරු ගතිය නැතිව. ඔය ආකාරයට තමයි අපි මේ මිශ්‍රණය හදාගන්න ඕනේ. ඊට පස්සේ අපි මේක ටිකක් වෙලා නිවෙන්න තියලා සාමාන්‍ය කුඩා දෙහි ගෙඩියක ප්‍රමාණයට බෝල ටිකක් හදාගන්න ඕනේ. අපි මේ පියවර බලමු ඊගාවට. අන්න මේ ඊගාවට අපිට තියෙන පියවර තමයි මේ මිශ්‍රණේ කුඩා බෝල සාදාගන්න එක. අපි මං කිව්වනේ සාමාන්‍යයෙන් දෙහි ගෙඩියක ප්‍රමාණය නාරං ගෙඩියක ප්‍රමාණයට මෙන්න මේ ආකාරයට කුඩා බෝල හදාගන්න. දැන් මං හිතනවා මේ මිශ්‍රණේ මතක ඇති කියලා පියවරෙන් පියවර මං කියවපු විදිහ ගොඩක් වෙලාවල් වලදී මේ නාරං කැවුම් අපේ පාරම්පරිකව හදනකොට නම් ටිකක් මේවට පොල් විතරමයි මිශ්‍ර කරේ. දැන් පොඩ්ඩක් රසවත්කම වැඩි කරන්න තමයි මම මෙතනදී රටින්දී කජු එහෙම එකතු කරේ. මං අර කිව්වා වගේ පොල් ගා ගන්නකොට රැල් ලොකුට හිටින්න ගන්න. එතකොට තවත් හොඳයි. අපි ඉස්සර නම් ගොඩක් වෙලාට අපේ හිරමනේ රැල් ලොකුවට නගාගන්නේ.
අන්න ඒ විදිහට පොඩ්ඩක් ගාගත්තොත් තමයි ගොඩක් හොඳ. එතකොට අර මේක බෙදලා අපි කෑමට ගන්න වෙලාවේදී දිගට පොල් රැල් හැපෙනකොට තවත් රස වැඩි. ඔය ආකාරයට තමයි අපි මේ නාරං කැවුම් හදන්නේ. සිංහල අලුත් අවුරුදු කෑම මේසෙට ගොඩක් වටින දෙයක් තමයි මේ නාරං කැවුම් කියන එක. නාරං කැවුම් වගේම තමයි අපිට ගොඩාක් පැණි රස කෑම වර්ග තියෙනවා. සිංහල අලුත් අවුරුද්දට අපේ පාරම්පරිකව හදන කෑම වර්ග ගොඩාක් තියෙනවා. නාරං කැවුම් වගේම අපි මුංගුලිත් හදනවා. ඔන්න දැන් මම මේකත් හදලා ඉවරයි. ඊගාවට අපිට තියෙන්නේ පිටි මිශ්‍රණය හදාගන්න. මේකට බැටර් එක හදාගන්න තමයි. ඊගාවට මේ බැටර් එක හදන හැටි බලමු. අපිට අවශ්‍ය වෙන්නේ මෙතනදී හාල් පිටි. හාල් පිටි අපේ ග්‍රෑම් 250 500 අතර ප්‍රමාණය තමයි අවශ්‍ය වෙන්නේ. ඒක මුලින්ම එකපාරට ගොඩක් දී කරගන්න එපා. පොඩ්ඩක් දී කරගන්න මදි වුණොත් අපිට පුළුවන් ඊටු ආපසු දී කරගන්න. ඔන්න මම මෙතනට හාල් පිටි එකතු කරා. ඊගාවට මම මෙතෙන්දී එකතු කරනවා ලුණු කුඩු. ලුණු කුඩු ටිකක් එකතු කරන්න. ඊගාවට අපිට කහ කුඩු ටිකක් එකතු කරන්න. ඊගාවට මේ මිශ්‍රණය හොඳට කවලම් කරන ගමන්ම අපි වතුර ටික එකතු කරනවා. තමන්ට අවශ්‍ය නම් මේක පොල් කිරෙන් දී කරන්න පුළුවන්. ඊට වතුරෙන් දී කරන්න පුළුවන්. ඒක තමන්ගේ කැමැත්ත පරිදි. මේක කහ එකතු කිරීමේදී ටිකක් කහ වර්ණය වැඩි වුණාම හොඳයි. දැදෙනකොට වර්ණවත් වෙනවා. කැට හිටින්නේ නැතු වෙන්න අපි හාල් පිටි ටික මේ ආකාරයට දී කරගන්න ඕනේ. මිශ්‍රණය ඕනට වැඩි දියාරු වෙන්නත් බෑ. මෙන්න මේ ආකාරයට අපි බැටර් එක හදාගත්තන් පස්සේ අපිට තියෙන්නේ තෙල් එක රත් වෙන්න තියනවා. තෙල් එක රත් වෙන්න තියලා මේ වෙලාවේදී හදාගත්තු මේ බෝලෙට එකට අපි පොඩ්ඩක් මතු පිටිට අපි නැවතත් මේ හාල් පිටි ටික ගන්න. එතකොට වෙන්නේ මතු පිටට මෙහෙම හාල් පිටි ටිකක් ඉස්සහම අපිට මේක බැටර් එකට දාලා ගන්නකොට හොඳට බැටර් එක මේකේ තවර ගන්න පුළුවන්. බැටර් එක හොඳට තවර ගන්න පුළුවන්. ඒ අතරතුර තෙල් එකත් රත් වෙන්න තියන්න. තෙල් එක රත් වුණාන් පස්සේ තමයි අපි මේවා බැටර් එකට දාලා තෙලට දාන්න ඕනේ. අපි බැටර් එක සූදානම් කරගත්තා. ඊගාවට මම කිව්වා වගේ මෙතෙන්දී අපි මේ හදාගත්තු මේ නාරං කැවුම් ටිකේ අපි මුලින්ම හදාගත්තන් පස්සේ මෙතනට නැවත වාරයක් අපි හාල් පිටි පොඩ්ඩක් ඉන්න ඕනේ. එතකොට මේ බැටර් එක හොඳට තවර ගන්න පුළුවන්. ඔන්න මම බැටර් එක තවර ගන්න යන්නේ දැන්. ඔන්න දැන් තෙල් එකත් රත් වෙනවා.
දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මේක ලස්සනට කහ වර්ණයත් එක්ක ලස්සනට මේක දැන් බෙදලා තියෙන්නේ. බලන්න. බලන්න ලස්සනට බෙදලා තියෙන හැටි. ඇත්තටම කියනවා මේ වගේ දෙයක් හදන්න වැඩි කාල වේලාවක් යන්නේ. ගෘහිණියෙක් වුණාම පෙර සූදානම තියෙන්න ඕනේ. හොඳට තෙල් ටික බේරලා ගන්න. බලන්න නාරං කැවුම් ටික හැදිලා තියෙන ලස්සන. ඔන්න ඔය ආකාරයට තමයි අපි නාරං කැවුම් හදාගන්නේ. මම හිතනවා දැන් අපේ ගෘහිණියන්ට මේ අවුරුද්ද සිංහල අවුරුද්දට අපිට නාරං කැවුම් හදලා සිංහල අවුරුද්ද කෑම මේසෙට රසවත් කරන්න පුළුවන්. මෙන්න මේ ආකාරයට තමයි අපි නාරං කැවුම් හැදුවේ.